මේ නිවුතුම් සදහම් දේශනාව පැවැත්වීම සඳහා අප සිදු කළ ගෞරවනීය ආරාධනාව පිළිගෙන මේ උතුම් සදහම් මණ්ඩපයේ වෙත වැඩම කොට වදාළ උඩුව උදරන්දිනිය පුරාණ විහාරවාසී පූජනීය වැවතන්නේ පඤ්ඤාසාර පින්වත් ස්වාමීන් වහන්සේව අප සියලු දෙනාම එක්ව සාදු නාද පවත්වා වන්දනා කරමු. සාදු සාදු සාදු. පින්වත් මේ බාහිර පටිගත කිරීමක් ලෙස සිදු කරන මේ උතුම් සදහම් දේශනාව මෙලෙසින් ඔබ වෙත ගෙන එන්නට සිය පින්බර දායකත්වය ලබා දෙන්නට යෙදෙන්නේ ලිප්තන් ද සිල්වා මහතා, ලලිතා ද සිල්වා මහත්මිය, එම පවුලේ දූතරු පිරිස සමගින් අසන්ති ගිරිහාගම, උදිත කාංචන ද සිල්වා, ඉන්දිකා ද සිල්වා, ජනක චන්දිමාල් ද සිල්වා, සුමුදු ශිවංකා වර්ණසූරි යන පින්වත් පිරිස විසින්. එසේනම් ඔබ අප පිරිහි මෙත් සිතින් මේ උතුම් සදහම් දේශනාව පවත්වන්නට ගෞරවනීය දේශකයන්න් වහන්සේට නමස්කාර පූර්වකව ආරාධනා කර සිටිමු. අවසරයි ස්වාමීන් වහන්ස. සාදු සාදු සාදු. සමන්ත ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स අප කවුරුත් එකවර සබ්බ පාපස්ස ගාථාව සජ්ජායනා කරමු. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්ප සචින්ත පරියෝ දපනං බුද්ධාන සාසනං සබ්බ පාප අකරණං කුසලස්ස උපසම්පදා සචින්ත දපනං ඒතං බුද්ධාන සාසනං සබ්බ පාප අකරණං කුසලස්ස උපසම්පදා සචින්ත දපනං ඒතං බුද්ධාන සාසන සබ්බ පාපස්ස අකරණං කුසල උපසම්පදා සචින්ත පරියෝදපන ඒතං බුද්ධාන සාසනං සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පද සචින්ත පරියෝදපනං ඒතං බුද්ධාන සාසනං සාදු සාදු සාදු. පින්වත්නි, කවුරුත් මේ වෙලාවේදී මහා සංඝරත්නය මේ නිවසට වඩම්වාගෙන ඇවිල්ලා ආභි සමාචාරික වත්පිළිවෙත් වන පූර්ව කෘති ධර්මයන් වන පාදෝනේ කිරීම ආදී උසස්ම පූර්ව ධර්මයන්ගෙන් පිළි අරගෙන සකස් කළ වූ ආසනයෙහි වඩා හිඳුවල
දැහැත් ගිලන් පසාදිය පූජා කළා. ඉන් අනතුරුව පින්වත් පිරිස පංචශීල ප්‍රතිපදාවෙන් යුක්ත වෙලා මේ වෙලාවේදී සූදානම් වන්නේ අපගේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ විසින් ලෝසත වෙත මෙත් සිතින්ම දේශනා කළා වූ ධර්ම පරයයන් එක්තරා ධර්ම කතාවක් ශ්‍රවණය කරන්නටයි. පින්වත්නි අපගේ භාග්‍යවතුන් වහන්සේ බොහොම අගයට දේශනා කරලා තිබෙනවා මේ සූත්‍ර ධර්මයේ සඳහන් වෙන්නේ අංගුත්තර නිකායේ ඒකක නිපාතේ ඒක පුද්ගලෝ භික්ඛවේ ලෝකේ උපජ්ජමානෝ උපජ්ජති බහුජන හිතාය බහුජන සුඛාය සංවත්තති. මහණෙනි මේ ලෝකේහි එක් පුද්ගලයෙක්ගේ පහළවීම බොහෝ දෙවිමිනිසුන්ට අර්ථයේ සැපේ පිණිස පවතින්නේය. කතමේ ඒක පුද්ගලෝ එක් පුද්ගලයා කවරේදයක් තථාගතෝ භික්ඛවේ අරහං සම්මා සම්බුද්ධෝ. ඒ තමයි අප දිවිහිමියෙන් සරණ ගියපු අපගේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ. උන්වහන්සේ විසි අසංඛේය කල්පලක්ෂයක් මනෝ ප්‍රනිධාන පුරමින් සෝලස අසංඛේය කල්පලක්ෂයක් වාක් ප්‍රනිධාන පුරමින් සාරසංඛේය කල්පලක්ෂයක් මහා ප්‍රනිධාන පුරමින් මේ සත්වයන්ට චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වීම පිණිස උපකාර වන මාර්ගයක් පුරුදු කළා. ඒ නිසා දැන් ඔබ මේ වෙලාවේදී සූදානම් වන්නේ ඒ බුදුරජාණන් වහන්සේගේ ධර්ම කතාව ශ්‍රවණය කරන්නටයි. ඒ නිසා මේ පින්කමේහි පරමාර්ථයන් විමසනකට මට කාරණා දෙකක් මතක් වුණා. ඒ තමයි මේ පින්කමේ කාරණාවක් එක ගැලපෙනවා අපට මතකයි සංයුක්ත නිකායේ 5:2 පොතේ සතිපට්ඨාන සංයුක්තේ මිත්ත කියන සූත්‍රයේ හරි අගය ඇති උපමාවක් අපගේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. මිතුරෙකුට තවත් මිතුරෙක්ට දෙන්න පුළුවන් ලොකුම ත්‍යාගය කුමක්ද කියලා. දරුවන්ට තමන්ගේ දෙමව්පියන්ට දෙන්න පුළුවන් ලොකුම දායාදය කුමක්ද කියලා. දෙමව්පියන්ට තමන්ගේ දරුවන්ට දෙන්න පුළුවන් ලොකුම දායාදය කුමක්ද කියලා. ඒකෙදි අපගේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නේ යමෙක් අනුකම්පහ සාගතයි නම් යමෙක්ට ඔහු විසින් මේ බුදුරජාණන් වහන්සේගේ ධර්ම කතාව කියලා දෙනවා. බුදුරජාණන් වහන්සේගේ ආර්ය මාර්ගය පෙන්වා දෙනවා. සතර සතිපට්ඨාන ධර්මය පෙන්වා දෙනවා. ඉතින් විශේෂයෙන් අද මේ පින්වත් මෑණියන්ගේ පියාණන්ගේ ඒ 53 වන විවාහ සංවත්සරය නිමිති කරගෙන ගලගෙදර රෝහල හන්දියේ පදිංචි ලිප්ටන් ද සිල්වා පින්වත් මහත්මාට ලලිතාද සිල්වා පින්වත් මහත්මියට ඒ දෙපළගේ 53 වන විවාහ සංවත්සරයේ නිමිති කරගෙන ඒ පවුලේ දුවා දරුවන් විසින් බොහොම වටිනාම ත්‍යාගයක් තමයි මේ දෙන්න හදන්නේ. එහෙනම් අර මිතුරෙක්ට තවත් මිතුරෙක්ට දරුවන්ට තමන්ගේ දෙමව්පියන්ට දෙන්න පුළුවන් ලොකුම දායාදයක් තෑග්ගක් තමයි බුදුරජාණන් වහන්සේගේ ධර්ම කතාව පෙන්වා දීම. ඊළඟට මට මේ මෑණියන් පියාණන් මතක් වුණාම තවත් කාරණාවක් මතක් වුණා. ඒ තමයි මජ්ක්‍ධිම නිකායේ නකුල පිටුව කියන සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ ළඟින් මැසුරු කරපු උපාසක මහත්මෙක් තමයි නකුල පිටුව කියලා කියන්නේ. ඉතින් දවසක් බුදුරජාණන් වහන්සේ හම්බෙන්න ගිහිල්ලා භාග්‍යතුන් වහන්සේට කියනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්ස වෙනදා නම් මම භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ නිතර නිතර සම්මුඛ වුණා. අපගේ භාග්‍යතුන් වහන්සේගේ ශ්‍රාවක පුත්‍රෝ සංඝයා සම්මුඛ වුණා. දැන් හැබැයි එහෙම බෑ. දැන් මට වෙහෙසයි. දැන් මං රෝගී. අනේ ස්වාමීනි, ඒ නිසා මට නිතර නිතර එන්න යන්න විදිහක් නෑ. මේ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ හරි ලස්සන උපමාවක් තෝරනවා. ඒ තමයි නකුල කය ලෙඩ වුණාට කමක් නැහැ, සිත ලෙඩ කරගන්න එපා. සිත නිරෝගීව තබා ගන්න. ඒ නිසා මේ දරුවනුත් මෙතනදී සතුටු වෙන්න ඕනේ. ඔයාලේ මේ වටිනා තෑග්ගක් දෙන්නේ
දරුවන්ට තමන්ගේ දෙමෝපියන්ට දෙන්න පුළුවන් අග්‍රම දායාදේ වන බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ නැමැති දායාදේ තමයි අද දිනේදී මේ ලබා දෙන්නේ. ඒ නිසා පින්වත්නි මේ ධර්ම දානමය කුසල් ක්‍රියාව සිද්ධ කරන මේ අවස්ථාවේදී මම මනාපයි ඔබට කාරණා කිහිපයක් මතක් කර දෙන්න. ඒ තමයි පින්වත්නි අපගේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ අප මුලින් මතක් කළා වගේ බොහෝ කාලයක් තිස්සේ පාරමිතා ධර්මයන් පුරමින් උන්වහන්සේ සෙව්වා ගවේෂණයක් කළා මේ සත්වයා දුකින් මුදවන්නේ කෙසේද කියලා. අංගුත්තර නිකායේ තික නිපාතයේ තිබෙනවා සූත්‍ර පාඨයක්. මහායානිකයන් මේක හඳුන්වනවා සුකුමාල සුත්ත කියලා. නමුත් ථේරවාදයේ තුල සූත්‍රයට නමක් දීලා නැහැ. ඒකේ භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා සුකුමාලෝ අහං භික්ඛවේ අච්ඡන්ත සුකුමාලෝ පරම සුකුමාලෝ. මහණෙනි, ගිහි ජීවිතයක් ගත කරපු මම ගොඩාක් සැප විඳ කෙනෙක්. මට රම්මේ පුරම්මේ සුභ කියලා මාලිගා ත්‍රයක් තිබුණා. මට අතට පහට වැඩකාරයෝ හිටියා. නමුත් ජීවිතයේ සොයපු සතුටේ දේ මට ලැබුණ නැහැ. මං අර සියලු සැප සම්පත් අතහැරලා දාලා පරීක්ෂණයක් කළා. ඒ පරීක්ෂණේ මධ්‍යම නිකායේ ආර්ය පරිේෂණ සුතුරෙහි තියෙනවා ආර්ය පරිේෂණයක් කළා. කිං සච්ච ගවේසි කිං කුසල ගවේසි, කුමක්ද සත්‍යය කුමක්ද කුසලය මේ හිත නිදහස් කරන්න පුළුවන්, දුකෙන් එතර වෙන්න පුළුවන්. උන්වහන්සේ මහා සිහනාවේ සුතුරේදී සාරිපුත්‍රයන් වහන්සේක තෝරන සාරිපුත්‍රය මේ පරිේෂණය කරන කාලේ මම සමහර කාලවලට එක බද්දෝතක් ආහාරයට ගත්තේ, එක මුන්දෝතක් මම ආහාරයට ගත්තේ. සාරිපුත්‍රේ සමහර කාලවලට මම අමුසොහනේ භාවනා කරනකොට ගොපළු ළමයි ඇවිල්ලා මගේ ඇඟට කෙල ගහනවා, මගේ ඇඟට මූත්‍රා කරනවා, මගේ කන්වලට නාසයට ඉරටු කූරු වලින් අනිනවා. සාරිපුත්‍රේ එච්චර දුකක් විඳලයි මං මේ ධර්මය අවබෝධ කළේ. එහෙනම් අපි අද එවැනි වූ උතුමන් වහන්සේ නමකගේ ධර්ම කතාවක් තමයි මේ අහන්න යන්නේ. ඒ නිසා මම මහා සංඝරත්නයේ හැටියට ඔබට ඕවාදයක් කරන්න මනාපයි. මේ ධර්ම කතාව බොහෝම ශ්‍රද්ධාවෙන් අහන්නයි කියලා. පින්වත්නි, බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සංයුක්ත නිකායේ සතිපට්ඨාන සංයුක්තයේහි සූත්‍රයක්. මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරන් උපකාර වෙන කාරණා මූලික කාරණා දෙකක් තියෙනවා. ඒ වගේම උන්වහන්සේ සෝතාපට්ටි සංයුක්තයේ දේශනා කරනවා මේ ධර්මය අවබෝධ කරන් බලපාන කාරණා දෙකක් තියෙනවා. ඒ කාරණා දෙකෙන් පළවෙනි කාරණේ තමයි කල්යාණ මිත්‍ර ආශ්‍රය. දෙවෙනි කාරණාව තමයි සද්ධර්ම ශ්‍රවණය. මොනවාද ඒ කාරණා දෙක? පළවෙනි කාරණය කල්‍යාණ මිත්‍ර ආශ්‍රය, දෙවෙනි කාරණය සද්ධර්ම ශ්‍රවණය. දැන් අපි පළවෙනියම තෝරන්න ඕනි කල්‍යාණ මිත්‍ර ආශ්‍රය කියන්නේ කුමක්ද කියලා. මේක සප්පුරිස සංසේවෝ කියන පාලි පාඨයෙන් තෝරන්නේ. සප්පුරිස කියන වචනේ හැදෙන්නේ පාලියේහි සන්තෝ පුරිසෝ සප්පුරිසෝ කියලා. ශාන්ත පැවතුම් ඇත්තේ යමෙක්ද, කය සංවර කරගත්තේ යමෙක්ද, වචනේ සංවර කරගත්තේ යමෙක්ද, හිත සංවර කරගත්තේ යමෙක්ද, ආන්ගේ පුරුෂෝත්තමය හඳුන්වනවා සත්පුරුෂ කියලා. එහෙනම් මේ ලෝකේ අපට ඉන්න ශ්‍රේෂ්ඨම සත්පුරුෂයා කවුද? අපගේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ තියෙනවා. මෙතනදී මා ඔබට මතක් කරන්න මනාපයි. මෙතන මේ පිරිසද මේ බෞද්ධ නාලිකාවේ මේ සංවිධානය කරන්නේ ධර්මානුශාසනව. මෙතෙන් දෙන්නත් හැමෝම බණ හඬයි කියලා නේද? පින්වත්නි, මම ඔබට මේ ධර්මයේ ගැන කාරණාවක් මතක් කරන්නම්. මේ කාරණේ මතක් වෙන්න අපේ මහා විහාරයේ පෙරවරු භාවිත කරපු ග්‍රන්ථයක් තියෙනවා. ඒ ග්‍රන්ථය තමයි නෙත්ති ප්‍රකරණය කියලා කියන්නේ. ඒ නෙත්ති ප්‍රකරණය මහා කච්චායන කියන මහරහතන් වහන්සේ තමන්ගේ ශිෂ්‍ය සංඝ පිරිසට උගන්වපු ධර්ම කතාවක් තියෙන එක යහනවා. එවැන්නේ අපගේ බුදුරජාණන් වහන්සේ චතුරාර්ය සත්‍ය අවබෝධ වීම පිණිස කාරණා දෙකක් දේශනා කළා. ඒ තමයි
සද්ධර්ම ශ්‍රවණය යෝනිසෝ මනසිකාරය යමෙක් ඉන්න ඔහුට හොඳට නුවණ තියෙනවා හැබැයි ඔහුට ඇහෙන්නේ බුදුරජාණන් වහන්සේගේ ධර්ම කතාව නොවේ එතන ඔහුට චතුරාර්ය සත්‍ය අවබෝධ වෙයිද වෙන්න පුළුවන්ද වෙන්නේ නැහැ හේතුව මොකක් නිසාද ඔහුට ඇහෙන්නේ බුදුරජාණන් වහන්සේගේ නියම ධර්මය නොවන නිසා ඊළඟට බුදුරජාණන් වහන්සේගේ ධර්ම කතාවේ කියලා තියෙනවා යමෙක් ඉන්නවා ඔහුට බුදුරජාණන් වහන්සේගේ ධර්මයේම ඇහෙනවා නමුත් ඔහුට නුවණ නැහැ එතන හටගනේද හටගන්නේ නැහැ හේතුව නුවණ නැතිකම නිසා එහෙනම් බුදුරජාණන් වහන්සේගේ මේ ධර්මයේ අවබෝධ වෙන්න නම් අපිට මොකක්ද තියෙන්න ඕනේ නියම බුද්ධ ධර්මයේ වෙන්නත් ඕනේ ඊළඟට අහන පින්වතුන් තුල නුවණ තියෙන්නත් ඕනේ දැන් ඔන්න අපි පළවෙනියම තෝරන්න ඕනේ නියම ධර්මය කියන්නේ කුමක්ද කියලා පින්වත්නි මේ ධම්ම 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 කියලා වචනයක් අපි නිතර භාවිතා කරනවනේ නේද ඉතින් මම මනාවයි ඔබට අද කියලා දෙන්න මේ ධම්ම කියන වචනේ කොහොමද අර්ථකථනය කරන්න කියලා මේ ධම්ම කියන වචනේ හැදිලා තියෙන මූල ධාතුව තමයි දර ධාරණේ කියන ධාතුව ධාරේති කියන ක්‍රියාපදයක් එක්ක මිශ්‍ර වෙලා හැදිලා තියෙන්නේ මේ කටුවාවෙහි තෝරනවා මේ ධම්ම කියන වචනය අත්තානං ධාරයන්තේ චතුසු අපායේසු වට දුක්ඛේසු ච මේ තමන් දරනවා කුමකින්ද තමන්ව දරන්නේ සතර අපායට වැටෙන්න නොදී මේ නැවත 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 දුකටපත් වෙන සංසාර ගමනට වැටෙන්න නොදී තමන්ව දරනා බැවින් කියනවා ධර්මයයි කියලා. එහෙනම් ඔන්න ධර්මය කියන එකට එක වචනයක් තියෙනවා. ඒ වචනේ තමයි නරක තිරිසන් පේතසුර කියන සතර අපායට යන්න නොදී අපව බේරා ගන්නා නිසා කියනවා ධර්මය කියලා. ඊළඟට ජාති ජරා ව්‍යාධි මරණාදී දුක්ඛයන් ගෙන් මුදවලා බැවින් කියනවා කුමක් කියලාද ධර්මය කියලා. දැන් අපි තෝරගන්න ඕනේ මේ ධර්මය කියලා කියවහම මේ ධර්ම කියන වචනේ කෙටියෙන්ම මතක් කළොත් ධර්මයයි කියලා කියන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගයටයි. එහෙනම් අපි බණහනවා කියලා අහන්න ඕනේ මොකද්ද? එක එක්කෙනාගේ මතද? නැහැ. කාගේ බණ දහන්න ඕනේ? බුදුරජාණන් වහන්සේගේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ පමණයි ධර්මයේ වන්නේ. ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් තොර ධර්මයක් නැහැ. ධර්මයෙන් තොර ආර්ය අෂ්ටාංගික මාර්ගයක් නැහැ. එහෙනම් දැන් අද ඔබ අහන්න යන්නේ ආන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ග සංඛ්‍යාත ධර්මපරයයන් කතාවක්. ඒකෙදි මට මතක් වුණා මේ ධර්මයේ තියෙන අසිරිය මොන තරම්ද කියනවා නම් මේ ධර්මයේ තියෙන වටිනාකම මොන තරම්ද කියනවා නම් පින්වත්නි අපට මතකයි මේක තියෙනවා කුද්දක නිකායේ විමානවත්තු පාළියේහි මණ්ඩුක දේවපුත්ත වර්ණනාවේදී අපගේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ චම්පා කියන නුවර ගංගරා කියන පොකුණු තීරේ ධර්ම කතාවේ නියලී ඉන්නවා මේ පොකුණ ළඟ ඉන්නවා ගෙම්බෙක් මේ ගෙම්බත් අර බුදුරජාණන් වහන්සේගේ ධර්මයට බොහෝම කැමැත්තෙන් ඇහුම්කම් දෙනවා හදිසියෙ මෙතෙන්ට එනවා ගොපල්ලෙක් කුමරු කර්මාන්ත කරන කෙනෙක් ගොවි මහත්මෙක් ගොපල්ලෙක් නෙවෙයි ගොවි මහත්මෙක් මේ ගොවි මහත්මයා මේ ධර්මය අහන්න ඇවිල්ලා මේ ගොවියා මේ ධර්මය අහන ගමන් තග්ගාල තමන්ගේ සැරෑටිය තියෙනවා පැත්තකින් හැබැයි පැත්තකින් සැරෑටිය තියෙද්දි කාගේ ඇඟේ උඩ තියෙන සැරෑටිය අර ගෙම්බාගේ ඇඟවල තමයි සැරෑටිය තියෙන්නේ ගෙම්බා එතනම කළුරිය කරනවා මරණයටපත් වෙනවා හැබැයි ධර්මයේ අනුහස කිමෙක්ද කියනවා නම් අවසාන මොහොතේ ඒ ගෙම්බාට කුමක් මතක් වුණාද බුදුරජාණන් වහන්සේගේ ධර්ම ශ්‍රවණයයි මතක් උනේ එනිසා අභිධර්ම සංග්‍රහවල තියෙනවා මේ ධර්මය අර්ථ වශයෙන් වැටහුනේ නැතත් ඒ ධර්මයට කන් යොමු කිරීමම සුගතිගාමී වීමට හේතුවක් වෙනවා මේ ගෙම්බා උපදිනවා තවතිසාවේ තවතිසාවේ උපදිනවා දොළොස්රියන් මහා විමානයක් සමග කුමක් නිසාද බුදුරජාණන් වහන්සේගේ ධර්මය අර්ථ වශයෙන් වැටහුනේ නැතත් ඒ ධර්ම කතාවට කන් යොමු කරලා ඉතින් ඔබ මේ ධර්මය අර්ථ විදිහට වටහා ගන්නවා නම් ඔබට මොන තරම් ප්‍රයෝජන තියෙයිද ප්‍රතිඵල තියෙයිද නේද ඒ නිසා මම කැමතියි ඔබට අද දිනේදී කියලා දෙන්න කාරණාවක් ඒ තමයි පින්වත්නි මෙවැනි වූ උතුම් ධර්මයක් අපි අපේ ජීවිතේ හැඩගස්වා ගත්තොත් පුරුදු කරගත්තොත්
මොනවද අපට ලැබෙන වරප්‍රසාද කියලා. මොනවද අපිට ලැබෙන දේවල් කියලා. මොකද හේතුව මට මතකයි දීගණිකායේ තියෙන සූත්‍රයක්. ඒ සූත්‍රයේ දීගණිකායේ දෙවනි සූත්‍රය සූත්‍රේ නම තමයි සාමාන්‍ය ඵල සූත්‍රය. අජාසත් කියන රජතුමාට ඒ සූත්‍ර ධර්මයේ දේශනා කරන්නේ අජාසත් රජතුමා බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා අහනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මට කියලා දෙන්න ඔබ වහන්සේගේ ධර්ම කතාව යමෙක් පුරුදු කළොත් සාන්දෘෂ්ටිකව මේ ජීවිතේ ලැබෙන ප්‍රතිඵල මොනවද කියලා. පරලෝකෙදි මට අවශ්‍ය වෙන්නේ නැහැ. මේ ජීවිතේ යමෙක් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ පුරුදු කළොත් මොනවද මේ ජීවිතේ ලැබෙන වරප්‍රසාද කියලා මට තෝරලා දෙන්න කියලා. ඒ නිසා මමත් අද ඔබට කල්පනා කළා මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ අපි පුරුදු කළොත් අපේ ජීවිතේ අපට මේ ජීවිතේ මොනවද ලබන්න පුළුවන් වරප්‍රසාද කියලා. ඒ නිසා ඔබ අන්නේ විහිිත නොවි අට්ඨීකත්ව මානසිකත්ව ධම්මං සුණාති. අනේ මේ ධර්මයේ කලාතුරකින් ඇහෙන ධර්මයක් කියලා ධර්ම ගෞරවයෙන් මේ ධර්මය අහන්න. ඕහිත සෝතෝ අන්නේ විහිිත නොවි මේ ධර්මයටම සිත් යොමු කරමින් මේ ධර්මය අහන්න. පින්වත්නි අපගේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු සූත්‍රයක් තමයි මහා සතිපට්ඨාන සූත්‍රය. ඒ සූත්‍රයේ තියෙනවා යමෙක් මේ බුදුරජාණන් වහන්සේගේ ධර්ම මාර්ගයේ පුරනවා නම් ඔහුට මේ ජීවිතයේ ලැබෙන ආනිසංස පහක් ගැන. අපි අද කතා කරන්නේ ආනිසංස පහ. ඒ පහෙන් පළවෙනි ආනිසංසය තමයි සත්තානං විසුද්ධිය. මොකක්ද පළවෙනි ආනිසංසය? සත්වයන්ගේ පිරිසිදු වීම. විසුද්ධි කියලා කියන්නේ අතිශයින් පිරිසිදු වීම. ඉතින් ඔබ පිරිසිදු නැතිද? දැන් ඔබ මේ තැනට එනකොට නේද පිරිසිදු වෙලා නැහැ නේද? නැහැ, අපි පිරිසිදු නැහැ. අපි අපිරිසිදු වෙලා තියෙන තැනක් තියෙනවා. කොතනද අපි අපිරිසිදු වෙලා තියෙන්නේ? මොන වගේද අපි අපිරිසිදු වෙලා තියෙන්නේ? පින්වත්නි, අපි අපිරිසිදු වෙලා තිබෙනවා ලෝභය නැමැති අකුසලයෙන්. අපි අපිරිසිදු වෙලා තිබෙනවා ද්වේෂය නැමැති අකුසලයෙන්. අපි අපිරිසිදු වෙලා තිබෙනවා මෝහය නැමැති අකුසලයෙන්. එහෙම නැතිනම් තරහව, අකමැත්ත, අමනාපය, වෛරය, ක්‍රෝධය, ඊර්ෂ්‍යාව, කිසි කමකට නැති පුහු මාන්නය, මෙන්න මේ කියන ගති ටිකෙන් අපි මොකද වෙලා තියෙන්නේ? අපිරිසිදු වෙලා තියෙනවා. ඒක ඔබට හරි ලස්සනට තේරුම් ගන්න බම කියන්නම් පුංචි කාරණයක්. අපේ මේ මෑණියන්වත් පියාණන්වත් මේක හුඟක් වැදගත් වෙයි. ඒ තමයි තිබෙන සූත්‍රයක් අංගුත්තර නිකායේ. සූත්‍රයේ නම තමයි රෝග සූත්‍රය. මොකක්ද සූත්‍රයේ නම? රෝග සූත්‍රය. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ද්වේමේ භික්ඛවේ රෝගා. මහණෙනි, පුද්ගලයෙක්ට හැදෙන රෝග දෙකක් තියෙනවා. ඒ තමයි කායිකෝ රෝගෝ, කායිකව හටගන්න රෝග තියෙනවා. චේතසිකෝ රෝගෝ, මනසේ හටගන්න රෝග තියෙනවා. එහෙනම් රෝග කීයක් තියෙනවද? රෝග දෙකක් තියෙනවා. මොනවද ඒ රෝග දෙක? කායිකව හටගන්න රෝග තියෙනවා, මානසිකව හටගන්න රෝග තියෙනවා. දැන් උන් අපි තෝරන්න ඕනේ රෝගයක් කියන්නේ මොකකටද? රෝග කියන පදේ හරිය අගේ තෝරනවා. ඒ රෝග කියන පදේහි ස්වභාව ලක්ෂණේ තමයි අපේ ශරීරයේහි තිබෙන ප්‍රകൃතිය දුරු කරන බැවින් රෝග කියලා කියනවා. දැන් උදාහරණයක් විදිහට සාමාන්‍ය ශරීරයක තිබෙන්න ඕනේ රුධිරගත සීනි ප්‍රමාණය තමයි 70 110ක් අතර. 70ට වඩා අඩු වුණොත් අපි කියනවා අන්න රෝගයක් කියලා. 110ට වඩා වැඩි වුණොත් අපි කියනවා රෝගයක් කියලා. ආන් මේ වගේ බුදුරජාණන් වහන්සේ මේ කයේ තියෙන ප්‍රകൃතියෙන් වෙනස් කරන කායික රෝග ටිකක් දේශනා කළා. ඒ පිළිබඳව ගිරිමානන්ද සූත්‍රයේ තිබෙනවා චක්කු රෝගෝ, සෝත රෝගෝ, ඝාන රෝගෝ, ජීවහා රෝගෝ, කාය රෝගෝ, සීස රෝගෝ, කන්න රෝගෝ, මුඛ රෝගෝ, කාසෝ සාසෝ පිනාසෝ, දහෝජරෝ, කුච්චි රෝගෝ, මුච්ඡාපක්ඛන්තිකා, සූලා විසූචිකා, මහා ගොඩක් තියෙනවා. දැන් ඔබෙන් ඇහුවොත් එහෙම ඔබ නම් ගොඩක් කියනවනේ නේද? අපිට ප්‍රෙෂර් තියෙනවා, කොලෙස්ටරෝල් තියෙනවා, සුගර් තියෙනවා කියකිය කියනවනේ නේද? එහෙනම් ඒවා අපිට හටගන්න කායික රෝග. ඒවා ඇතුව ඉන්න එකද හොඳ නැතුව ඉන්න එකද හොඳ? ඇතුව ඉන්න එක හොඳයි නේද? පහසු ඉන්න නේද? ආන් මේ වගේ අපගේ භාග්‍යතුන් වහන්සේ දේශනා කළා කය ලෙඩ කරන්න වගේ අපේ හිත ලෙඩ කරන රෝග ටිකක් තියෙනවා. මොනවද ඒ රෝග? ඒ තමයි තරහව, අකමැත්ත, අමනාපය, වෛරය, ක්‍රෝධය, ඊර්ෂ්‍යාව. ආන්ගේ රෝග අපි ළඟ තියෙනකන් අපි පිරිසිදුයිද අපිරිසිදුයිද? අපිරිසිදුයි.
එහෙනම් දැන් අද මම මේ ධර්මයේ කියන්නේ පිරිසිදු පිරිසකටද අපිරිසිදු පිරිසකටද? ඇත්තටම අපි දැන් අපිරිසිදු නේද? අපි කායික වශයෙන් පිරිසිදු වෙන්න වීර්ය කළාට අපි හැබෑවටම කෙලෙස් වලින් පීඩා විඳිනවා. කෙලෙස් වලින් අපි අපිරිසිදුයි. එහෙනම් අද මම මේ බණ කියන්නේ රෝගී පිරිසකටද නිරෝගී පිරිසකටද? ආ ඔන්න ඔබමයි කිව්වේ මම නෙවෙයි කිව්වේ. එහෙනම් අද අපි මේ ධර්ම කතාව කියන්නේ රෝගී පිරිසකට. අපි මොනවා කියන්නද ලෙඩ වෙලා ඉන්නේ? කෙලෙස් වලින් තමයි අපි ලෙඩ වෙලා ඉන්නේ. එහෙනම් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ අපි පුරුදු කළොත් අපට ලැබෙන පළවෙනි ආනිසංසය මොකක්ද? ආන්නේ කෙලෙස් වලින් අපිව මිදෙනවා. කෙලෙස් වලින් අපි පිරිසිදු වෙනවා. ඔන්න හොඳට මතක තියාගන්න ඕනේ. එහෙනම් පළවෙනි ආනිසංසය මොකක්ද? කෙලෙස් වලින් අපි පිරිසිදු වෙනවා. එහෙනම් ඔන්න අපේ පිරිසිදු භාවය ඇති වෙනවා. අපි බලමු පිරිසිදු වුණොත් අපට මොනවද ලැබෙන්නේ කියලා. දෙවෙනි ආනිසංසය තමයි දුක්ඛ දෝමනස්සාන අත්ථගමාය. දුක් දෝමනස් දුර වේලා යනවලු මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය පුරුදු කළොත්. ඊළඟට තුන්වෙනි ආනිසංසය තමයි ශෝක පරිද්දවානං සමතික්කමාය. ශෝක කිරීම පරිදේව කියන වචනේ හරි ලස්සනට තෝරනවා. මේ පපුවට ගගහ මිනිස්සු හඬනවා නේද කොණ්ඩේ කඩාගෙන. ආන් ඒකට කියනවා පරිදේවයි කියලා. අපිට මතකයි කොඩා කාලේ අපි වැරදි කළාම අපේ අම්මලා අනේ මේ වගේ දරුවෝ ටිකක් කේකේ පපුවට ගගහ මේ අම්මලත් එහෙම හඬනවා නේද? ඒකට කියනවා පරිදේව කියලා. එහෙනම් මේ ධර්මය අපි පුරුදු කළොත් අර දුක් වීම ශෝක වීම දුර වෙලා යනවලු. අපේ මනසේ තියෙන වියෝව දුර වෙලා යනවලු. මේ කාරණේ ඔබට කියනකොට මම ඔබට විශේෂයෙන් මතක් කරන්න ඕනේ කාරණයක් දන්නවා පින්වත්නි. ඔබ දන්නවද පහුගිය වර්ෂවල කරපු පරීක්ෂණයක ලෝකයේ සතුටින්ම ජීවත් වෙන කෙනා කවුද කියලා? මේ ළඟදි පරීක්ෂණයක් කළා. ඔහායෝ කියලා විශ්වවිද්‍යාලයක කළේ රිචඩ් ටැමන්රෝ කියන මහාචාර්යවරයා. දැන් ඔබ මනින ඒකකවලට අනුව නම් සතුටින් ජීවත් වෙන්න මොනවද තියෙන්න ඕනි? සල්ලි මිල මුදල් තියෙන්න ඕනි. යාහන වාහන තියෙන්න ඕනි. වතු පිටියට කඩන් තියෙන්න ඕනේ. එහෙනම් අද ලෝකයේ ධනවත්ම කෙනා කවුද? බිල් ගේට්ස් නේද? එහෙනම් දැන් සතුටින්ම ජීවත් වෙන්න ඕනේ බිල් ගේට්ස් නේද? හැබැයි ඔබ දන්නවද කවුද ලෝකයේ සතුටින්ම ජීවත් වෙලා තියෙන්නේ කියලා? ඒ තමයි ඒ ඔහායෝ කියන විශ්වවිද්‍යාලයේ මැතිව් රිකාඩි කියන ඒ රිචඩ් ඇමන්ඩෝ කියන මහාචාර්යවරයා කරපු පරීක්ෂණයේ ප්‍රතිඵලය තමයි ඒ පරීක්ෂණ වාර්තාවලට අනුව ලෝකයේ සතුටින්ම ජීවත් වෙලා තියෙන්නේ මැතිව් රිකාඩි කියන ප්‍රංශ ජාතික භික්ෂුන් වහන්සේ. ඔන්න ස්වාමීන් වහන්සේ නමක් තමයි සතුටින්ම ජීවත් වෙලා තියෙන්නේ. ඒකේ අරුම ඒ නෙවෙයි. අහනවා ඒ ස්වාමීන් වහන්සේගෙන් හැක්කෙන එක මාධ්‍යවේදී, ස්වාමීනි ඔබ වහන්සේ සතුටින් ජීවත් වෙන්නේ කොහොමද? ඔබ වහන්සේට වාහන නැහැ, ගෙවල් දොරවල් නැහැ, ක්‍රෙඩිට් නැහැ, වයිෆයි නැහැ, කොහොමද සතුටින් ඉන්නේ? උන්වහන්සේ දෙන උත්තරේ තමයි මම වර්තමාන මොහොතේ සිහිනුවණින් ජීවත් වෙනවා. එහෙනම් පින්වත්නි යමෙක් මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය පුරුදු කළොත් එහෙම ඔහු පීඩාවෙන් ඉන්න කෙනෙක් වෙනවද? නැහැ. ඔහු පසුතැවිල්ලෙන් ඉන්න කෙනෙක් වෙනවද? නැහැ. ඔහු වේදනාවෙන් ඉන්න කෙනෙක් වෙනවද? නැහැ. එහෙනම් මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ යමෙක් පුරුදු කරනවා නම් ඔහු ප්‍රීතියෙන් සතුටෙන් කලගත කරන කෙනෙක් බවට පත් වෙනවා. එහෙනම් මෙතෙක් ලෝක ඉතිහාසයේ සතුටින්ම ජීවත් වුණේ කවුද? ඒ අන් කිසිවෙක් නොවේ, අපගේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේමයි. ඊළඟට යමෙක් සතුටින් ජීවත් වුණා නම් ඒ කිසිවෙක් නොවේ, අපගේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ඖරස පුත්‍ර වූ නිකෙලෙස් මහරහතන් වහන්සේලා සතුටින් ජීවත් වුණා. හේතුව උන්වහන්සේලාගේ හිතේ දුක් දුම්නස් හටගන්නේ නැහැ. කුමක් නිසාද? උන්වහන්සේලාගේ හිතේ දුකට හේතුවන තරහ, අකමැත්ත, අමනාප, ලෝභ ආදී ක්ලේශ ධර්ම නැති නිසා. එහෙනම් ඔන්න අපට ලැබෙන ආනිසංස දෙකක් තුනක් අපි කතා කළා. මොකක්ද පළවෙනි එක? අපි පිරිසුදු වෙනවා කියවා. දෙවෙනි එක අපේ තියෙන දුක් වීම දුම්නස් කියලා කියන්නේ මානසික දුක දුර වෙලා යනවා කියනවා. ශෝක කිරීම පරිදේව කිරීම දුර වෙලා යනවා කියනවා. පින්වත්නි මෙහෙම කියනකොට මට මතකයි මේ කාලේ දැන් අපි එදිත් වාහනේ අපේ ලහිරුවයත් එක්ක කතා කර කර ආවේ යමක්. ඒ කතා කර කර ආවේ යම අතර මට තේරුණා මේ කාලේ ඉන්න මිනිසුන්ට වෙලා තියෙන දෙයක්. ඒ වෙලා තියෙන දෙයක් තමයි මට මතක් වුණා වම්මික කියලා සූත්‍රයක්.
ලහිරෝයි ඒ කතාව කියනකොට ඒ වම්මික සූත්‍රයේහි දේව පුත්‍රයෙක් කැවිලා සායනාසේ නමගින් අහනවා රාත්‍රී දුන්දමන දහවල් ගිනි ගන්න සුඹසක් වගේ ස්වාමීනි මේකේ අර්ථ තෝරන්න ඉතින් ස්වාමීන් වහන්සේ අර්ථ දන්නේ නැහැ අපගේ භාග්‍යතුන් වහන්සේගෙන් අර්ථය අහනවා අහනකොට රාත්‍රී දුන්දානවායි කියලා කියන්න පින්වත්නි බලන්න ඔබ මොන තරම් අසරණද කියලා ඔබ ජීවිතයේ සවස් කාලයේ ගත කරන්නේ කල්පනා කරන්න මොකක් වෙනවද අනේ අසවල් දේ කරන්න ඕනේ මට අසවල් දේ කරන්න බැරි වුණා මට අසවල් දේ කරන්න ඕනේ මෙතන මහා පීඩා ගතියක් නේද ඔළුව ඉතින් හවස් වෙනකොට ඔන්න ඔළුව එක පැත්තක් තද වේදනාවක් නේද අපි ඒක කියනවා දැන් අර මම ඒක නිතර කාරණාවක් කියනවා මිග්‍රේන් කියලා ඉරුවරුදාව කියලා කියනවා ඇයි අර මහා ඔළුවේ බර ගතියක් ඇයි හෙට මෙහෙම කරන්න ඕනේ අනිද්ද මෙහෙම කරන්න ඕනේ ඊළඟ දවසේ මෙහෙම කරන්න ඕනේ දැන් ඔන්න නිින්දට යනවා අපි ඔබේ මනසේ මොන තරම් පීඩාවක් තියනවද කිව්වොත් ඔබට නිින්ද යනවද රාත්‍රියට නැහැ මේ කාලේ ඉන්න තරුණ දරුවන්ට නම් හරි මඩු යයි නිින්ද යන්නේ නැත්තේ අර තියෙන මානසික වෙහෙස නිසා නිින්ද යන්නේ නැහැ මොකද කරන්නේ ඔන්න ටැබ් එක හරි නේද එහෙම නැත්තම් මැක් එක හරි ලැප් එක හරි මොකක් හරි ගන්නවා අරගෙන රෑ 12 1 2 වෙනකන් මේවත් එක තමයි ජීවත් වෙන්නේ ඇයි අර මනසේ තියෙන අධික වෙහෙසක් මානසික තෘප්තියක් නැහැ ඊළඟට උදේ කාලේ ගිනි ගන්නවා අර හුඹහා ආන් අර රාත්‍රියේ නිින්දක් නැතුව කල්පනා කරලා උදේ කාලේ මොකද කරන්නේ ඒ වෙනුවෙන් නිතර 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 තරහ අරගෙන වෛරය හද හදා මහා පීඩාවකින් නේද අපි ජීවත් වෙන්නේ දැන් මේ ඔබගේ ජීවිතය ගත්තොත් එහෙම මෙතන ඉන්න වයස අවුරුදු 60 ඉක්මවපු අය 50 ඉක්මවපු අය 40 ඉක්මවපු අය මේ හැම කෙනෙක්ම මේ ජීවිතේ හොයනවා තාමත් යමක් මොකක්ද ඒ වෙන්නේ සතුට හැබැයි අපිට තාම ලැබිලා නැත්තේ කොහොමද සතුට හේතුව අපි සතුට හොයලා තියන්නේ හරි තැනකින් නෙවෙයි එහෙනම් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ යමෙක් පුරුදු කළොත් ඔහුට ලැබෙන විපාක මොනවාද සතුටින් ජීවත් වෙන්න පුළුවන් දුක් දුන්නස් දුරු කරගෙන එහෙනම් දැන් ඔන්න අපි කාරණා කීයක් කතා කළාද කාරණා තුනක් කතා කළා නේද පළවෙනි කාරණාව මොකක්ද අපේ හිතේ පිරිසුදු බව ඇති වෙනවා මොන වගේද අම්මලා අපි පිරිසුදු වෙන්නේ අර කෙලෙස් වලින් අපි ඈත් වෙනකොට අපේ හිත පිරිසුදු වෙනවා දෙවෙනි ආනිසංසය තමයි දුක් වීම දුන්නස් වීම දුරු වෙනවා තෙවණියාගේ සංසේ තමයි ශෝක කිරීම පරිදේව කිරීම දුර වෙලා යනවා ඊළඟානි සංසේ තමයි ඥායස්ස අධිගමාය එතන ඥායස්ස අධිගමාය කියලා කියන්නේ මේ බුද්ධ ශාසනයේ වීර්ය කරන භික්ෂුවකට වෙන්න පුළුවන් භික්ෂුණියකට වෙන්න පුළුවන් උපාසකයෙක්ට වෙන්න පුළුවන් උපාසිකාවක්ට වෙන්න පුළුවන් අවසාන ලැබෙන ප්‍රතිඵල කිහිපයක් තියෙනවා ඒ ප්‍රතිඵල කිහිපේ තමයි පින්වත්නි සෝතාපන්න මාර්ගය සකදාගාමි මාර්ගය අනාගාමි මාර්ගය අරිහත් මාර්ගය ආංගේ කියන මාර්ගඵලවලට අපි නමක් කියනවා කුමක් කියලාද ඥායස්ස කියලා එහෙනම් ආංගේ මාර්ගඵල ලබන්න පුළුවන් අපිට කුමක් කළද මේ බුදුරජාණන් වහන්සේගේ ධර්ම කතාව අපේ ජීවිතේ පුරුදු කළොත් ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වැඩුවොත් තමයි අපට පුළුවන් වෙන්නේ සෝවාන් සකදාගාමි අනාගාමි අරිහත් කියන මාර්ගඵල අවබෝධ කරගන්න. ඉතින් මේ කාලේ විශේෂයෙන් පින්වත්නි ඒ මාර්ගඵල ඒ ඥායස්ස අධිගමයි කියන වචනේ අපි කියනකොට අපි ඔබට මෙත්සිතින් කියන්න ඕනේ කාරණාවක් තියෙනවා. ඒ කාරණාව තමයි මේ කාරණේ ඔබට බොහෝ සෙයින් ඔබේ ජීවිතේ වැදගත් වේවි මට මතකයි ගුරුළු ගෝමි කියන පඬිතුමා තමන්ගේ ග්‍රන්ථයක හරි ලස්සන උපමාවක් තෝරනවා. ඒ උපමාව තමයි රජතුමෙක් අඩබඩකරුවෙක් අතේ පණිවිඩයක් යවනවා. මෙන්න මේ පණිවිඩය හැමෝටම කියන්නයි කියලා. අඩබඩකරුවා ගමක් ගමක් පාසා නගරයක් නගරයක් පාසා අර පණිවිඩේ කිය කියා කිය කියා කිය කියා යනවා. පඬිතුමා අහනවා කවුද දැන් පණිවිඩේ කියන්නේ? අඩබඩකරුවා නේද? අඩබෙරකරුවා පණිවිඩේ කිව්වා කියලා පණිවිඩේ අයිති අඩබෙරකරුවට වෙනවද නෑ නේද පණිවිඩේ අයිතිකාරයා කවුද රජතුමා ආ මේ වගේ ගුරුළුගෝමි පඬිතුමා කියනවා සාරිපුත්‍ර තෙරුන් වහන්සේගේ ඉඳලා සියලු සංඝයා ධර්මය දේශනා කරන්නෝ පමණේ
धर्म स्वामी कौद अपगे भाग्यवत බුදුරජාණන් වහන්සේ එහෙනම් ඔබ ඔබේ ජීවිතයේ මෙකල මේ ධර්මය විනාශ වෙන්න ප්‍රධාන කාරණයක් තමයි මෙකල සරණ ගියේ භාග්‍යවතුන් වහන්සේ නෙවෙයි කවද පුද්ගලෙක්වයි සරණ ගිහිල්ලා ඉන්නේ ඒ නිසා තම තමන්ට හිතන જાති මේ ලෝකේ දැන් ප්‍රකාශ කරලා මහා ධර්මයට හානියක් කරලා තියෙනවා ඒකට කියනවා ජින චක්කං පහාරං දේති කියලා जिन चक्रेट प्रहार धर्मे नुदत्त असरन प्रधान हेतु बुदुरजानन्महंसे धर्मे सरणे अंडोनि बुदुरजानन्महंसे श्रावक पुत्र संघरत्ने सरणे अंडोनि मिथन ममोबट मे मार्गफल धर्म ज्ञान කියන්න කලින් අද ඒකට විලාවකුත් නෙවෙයි ඊට වඩා මම හිතනවා අපිට තේරුණා මේ දෙස්විදෙස් රටවල් වල යනකට මේ කාලේ මේ ධර්මය අවබෝධ කරන්න බැරි වෙන්න මිනිසුන්ගේ හේතු වෙලා තියෙන ප්‍රධාන සාධකයක් තියෙනවා ඒ ප්‍රධාන සාධකය තමයි මෙකල අපි දැක්ක හැමෝගේම අඩු වෙලා තියෙනවා ශ්‍රද්ධාව කියන ඉන්ද්‍රිය ධර්මය කොමක්ද අඩු වෙලා තියෙන්නේ ශ්‍රද්ධාව කියන ඉන්ද්‍රිය ධර්මය පින්වත්නි संयुक्त निकाये ब्राह्मण संयुक्ते अंगिक भारद्वाज सूत्र कसी भारद्वाज सूत्रादि तोरण कसी भारद्वाज सूत्रे सद्दा बीज मे बुद्ध शासने बीजोतम बीजेतम श्रद्धा एना मे बुधरजान की धर्मे प्रतिफल दुग्धम नतिकर गांडन मानसिक विहस नतिकर गांडन मार्ग फल लगांडन अभिथु हटगांडोनी फलवी गुणधरमे कुमद श्रद्धा वाय श्रद्धा की कुमार मेघाले नानार्थ तरस दिन पिंगे श्रद्धा वैकेल की श्रद्धा तथागत बोधि अपगे भाग्य हंसे अवबोधे पिलीगनी श्रद्धा वकील मंगटने श्रद्धा दिवन उपासके कारण उन्मला अम्मटाई श्रद्धा दिवन उपासकेंड बल्ड अभिलंगे श्रद्धा तीन मेकती रसवाहिनी की पेरणी ग्रंथे अतीत अभी लंका ब्राह्मण ब्राह्मण तुम्हें नमतम सिरिनाग मुखते ब्राह्मण आगे नम सिरिनाग मे सिरिनाग की ब्राह्मण अट सीतना लंका द्वीप राजवे मैं मुखद कले तमंगी पिरीवर अरगेन की लंका द्वीप रजवेंडोनी मट मुखद करोनी मैं हिटिया नल मले पिरीसा की रजवेंडना नी आवा दक्षिण गिरी तीन चेतिया के चेती बिदिमु चेती अतल निधन तीन गम की रजवेम की हाँ किया गिहल दंगुंड गमे पिरीसट एंड की चैत्य दंग चैत्य विशाल मे चैत्य खड़ा निधन गंडन एक मूल गल तीन मूल गल होया गंडोनी पादम पाद गंडोनी गमे मिनीसुंडीवा मिनीसुनी ममकम सिरिनाग की रजतम क्यापाल मट मे चेती बिदी हटी मूल गल होने हटी मिनीसु की स्वामी अभिनंदे मे गमे इन शडुले बाहुल कीला ये शडुला इनकी अपे शडुलाट शडल ममतम सिरिनागन रजतम की अंत मत मे चेती बिदी हटी मेकाल रजक्यवे जनाधिपत मनोहर की ओते मैं धर्मे मत श्रावक संघे मत आर उपासक वचने हरी पुदी रजतम मम दिवी बुधरजान हंसे सरण गिया अन्न श्रद्धा रजतुमा की बेसरण मट वेटने देवनी वतावट देवनी वतावट की मुखद बुधरजान हंसे सरण की श्रावके तुंगनी वतावित अहुए नै मुखद कले उल हिंदे हुआ अन्न श्रद्धा ये कथाव हुंगा दीर्घ कथाव मम ये कथाव की है हेतु तवापट कारणाधिक कथाकसा अन्न श्रद्धा श्रद्धा तो यमे
බුදුරජාණන් වහන්සේගේ ධර්ම මාර්ගයේ පුරුදු කරනවා නම් ආන්ගේ පුරුදු කරන කෙනාට සෝවාන් සකදාගාමි අනාගාමි අරිහත් කියන මාර්ගඵල ධර්මයන් අවබෝධ කරගන්න පුළුවන්. එහෙනම් මේ ධර්මයේ පුරුදු කිරීමේ අපට ලැබෙන ආනිසංස මොකක්ද? ඊළඟ එක හතරවෙනි ආනිසංසය තමයි මාර්ගඵලයන් අධිගමනය කරන්න පුළුවන්. මේ මාර්ගඵල කියලා කියන්නේ පින්වත්නි දැන් උදාහරණයක් අපි මේ සෝතාපන්න කියන මාර්ගඵලය ගත්තොත් මේක අපි විස්තර කරන්න කාලය ගන්න නැහැ. ඒකට බොහෝ කාලයක් යනවා. භාවනා මාර්ගය කියන්නේ අපි වෙනම හුරු කරන්න ඕනි මාර්ගයක්. මේක ධර්මානුශාසනාවක් නිසා මායි ගැන ඔබට කාරණා කියන්නේ නැහැ. අපි එක කාරණාවක් විතරක් මතක් කරමු. මේ අපි කිව්වා ඥායස්ස කියන එක සෝතාපන්න වෙනවා කියලා. සෝතාපන්න වෙනවා කියන්නේ කොමකටද? මේ කාලේ එක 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 අර්ථ තියෙනවා නේද? නමුත් හරි ලස්සනට ධර්මයේ උත්තරලා තියෙනවා සෝතපන්න වෙනවා කියන්නේ මොකක්ද කියලා. සෝතාපට්ටි සංයුත්තේ සාරිපුත්‍ර තෙරුන් වහන්සේගෙන් අපගේ බුදුරජාණන් වහන්සේ අහනවා සාරිපුත්‍රය සෝත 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 කියලා කියනවා. කුමන අර්ථයකින්ද සෝත කියන්නේ? ස්වාමීනි සෝත කියලා කියන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගයටයි. ආපන්න කියලා කියන්නේ පැමිණුණා කියන එකටයි. එහෙනම් සෝතාපන්න කියන්නේ කුමක්ද? ආර්ය අෂ්ටාංගික මාර්ගයට පැමිණුණා කියන එකටයි. ඒ සෝවාන් පුද්ගලයාගේ නැසෙන සංයෝජන තියෙනවා සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලබ්බත පරාමාස ආදී. ඒ සෝතාපන්න පුද්ගලයාගේ තියෙන ප්‍රධාන ලක්ෂණයක් තමයි සෝතාපන්න පුද්ගලයා කවර කලකවත් නැවත සතර අපායට වැටෙන්නේ නැත. චතුහ අපායේ හිච විප්පමුත්තු. සතර අපායෙන් මනාකොට මිදුණු කෙනෙක් තමයි සෝතාපන්න මාර්ගඵල ලාභී උතුමන් වහන්සේ. එහෙනම් මේ ධර්ම කතාව අපි පුරුදු කිරීමෙන් අපට ලැබෙන ආනිසංස හතරක් දැන් අපි කතා කරා. පින්වත්නි පස්වෙනි ආනිසංසය තමයි මේ ධර්මයේ පුරුදු කිරීමෙන් අපට ලැබෙන නිබ්බාන සච්ච කිරියාය. නිර්වාණය සාක්ෂාත් කරගන්න පුළුවන් වෙනවා කියනවා. ඉතින් මම වෙන ගණන් අහනවා නිර්වාණය කියන්නේ මොකක්ද කියලා. නමුත් අද මට කාලය ගන්න බැරි නිසා මම අහන්නේ. පින්වත්නි මේකල අපට නිර්වාණය කියන්නේ හරි අමුතු අදහස්නේ තියෙන්නේ නේද? නිර්වාණය කියලා උදාහරණයක් විදිහට බොහෝ දෙනා නිර්වාණය කියලා තෝරන්නේ මේ ගිහින් පස්සේ තියෙන දෙයක් විදිහට නේද? බොහෝ දෙනා නිර්වාණය කියලා දැන් ඔන්න කවුරු හරි කෙනෙක් මේ ගියාම අසවල් කෙනාට නිර්වාණ සම්පත්තිය ලැබේවා. මම ඔබෙන් එක ප්‍රශ්නයක් අහනවා. ඒ අහන ප්‍රශ්නේ තමයි නිර්වාණය අපි මේ ජීවිතේ ලබන දෙයක්ද ඊළඟ ජීවිතේ ලබන දෙයක්ද? මේ ජීවිතේ ලබන දෙයක්. කොහොම බලන්නේ මේ ජීවිතේ ලබන දෙයක් කියන අය? හා හොඳයි. ඊළඟ ජීවිතේ ලබන දෙයක් කියන අය කොහොම බලන්නේ කවුද ඉන්නේ? එහෙමයක් මෙතන ඉන්නව නේද? දැන් ඔය ඔක්කොටම කලින් අපි මේ නිර්වාණ කියන වචනය තෝරගමු. පින්වත්නි වාන කියලා කියන්නේ තෘෂ්ණාවට කියන නමක්. වාන කියලා කියන්නේ කොමකටද? තෘෂ්ණාවට කියන නමක්. නී කියලා කියන්නේ උපසර්ග පදයක්. ඒක පාලි ව්‍යාකරණයන්හි තියෙන එකක්. නී කියන උපසර්ග පදයක් එක්ක කල්ලි සම්පූර්ණ අර්ථය විරුද්ධ අර්ථයක් ගේනවා. වාන කියලා කියන්නේ තෘෂ්ණාවට, නී කියන උපසර්ගයේ යෙදුනහින් පස්සේ තෘෂ්ණාව නැති කිරීමට කියනවා කුමක්ද? නිබ්බාන කියලා. තණ්හක්ඛයෝ නිබ්බානං, දෝසක්ඛයෝ නිබ්බානං, මෝහක්ඛයෝ නිබ්බානං. තෘෂ්ණාව දුරු කිරීමට කියනවා නිවනයි කියලා, ද්වේෂය දුරු කිරීමට කියනවා නිවනයි කියලා, මෝහය දුරු කිරීමට කියනවා නිවනයි කියලා. ඉතින් මේ කාලේ අපිට බොහෝ යෝගීන් හම්බ වෙනවා. අපි ළඟට බොහෝ දෙනා එනවා කමඨහන් ගන්න. ඉතින් මේ අය ඇවිල්ලා කියනවා ස්වාමීනාස් අපි භාවනා කරනකොට මෙහෙම තේරුණා, අපිට මෙහෙම සංසිඳීමක් තේරුණා, අපි දැක්ක මෙහෙම පාවෙලා යනවා වගේ, අපි නිවන් දැක්කද? අනේ හරි අසරණ වෙ හිතෙනවා. මොකද නිවන් දකින්නවා කියන්නේ කුමක්ද? මේ හිතේ තියෙන ලෝභ ද්වේෂ මොහ දුරු වෙනවා කියන එකටයි. එහෙම නැතුව වෙන ලෝකක වලට හිතන එක හරි, චන්ද්‍රයා පායන එක හරි, සූර්යා පායන එක හරි, දෙවියන් පේන එක හරි, දෙවියන් කතා කරනවා හරි, ඇගේ නලියන ගතියක් හරි සමහර අය ඉන්නවා. මේ භාවනා කරන්න පටන් ගත්තාම මුල් යෝගින්ද මේ ආනාපාන සතියේදී හුස්ම රැල්ල තේරෙන්නේ නැතු යනවා. ඒක සාමාන්‍ය කමඨහනක්. ඒක හොඳට තෝරලා තියෙනවා අපේ පැරණි ගුරුවරු. ඒ විදිහේ කමඨහනකට යෝගියාට දෙන ක්‍රමයක් තියෙනවා. ඒක දුන්නාම නැවත අස්වාස වස්වාස කුස්මරල්ල තේරෙනවා. හැබැයි මෙකලයි ඔන්න කියනවා නිවන් දැකලා. ඊළඟට ඔන්න මේ ඇඟ නොතේරිය යනවා.
මේ ඇඟට වේදනාවක් දැනෙනවා, රත් වෙනවා දැනෙනවා, කසනවා දැනෙනවා, නලියනවා දැනෙනවා, අතපය නැහැ වගේ දැනෙනවා. නිවන් දැකලා. හැබැයි නිවන කියලා කියන්නේ එහෙම දේවල් වලටද? නැහැ, එහෙනම් නිර්වාණයයි කියලා කියන්නේ කුමකටද? තෘෂ්ණාව නැති කිරීමට නිවනයි කියලා කියනවා. ද්වේෂය නැති කිරීමට නිර්වාණයයි කියලා කියනවා. මුලාව මෝහය නැති කිරීමට, අවිද්‍යාව දුරු කිරීමට නිවනයි කියලා කියනවා. එහෙනම් දැන් වොන් අප කතා කළා කාරණා කීයක්ද? පහක් නේද? මොනවද දැන් කියමු බලන්න. පළවෙනි කාරණේ මොකක්ද? අපිට මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ පුරුදු කළොත් ලැබෙන මොකක්ද? පිරිසිදු වෙනවා නේද? මොනවගින්ද අපි පිරිසිදු වෙන්නේ? කෙලෙස් වලින්. කෙලෙස් කියලා කියන්නේ මොනවටද? තරහ, අකමැත්ත, අමනාප, වෛර, ක්‍රෝධ, ඊර්ෂ්‍යා. මට මතකයි අපි ওই ශීෂෙල්ස් කියලා අප්‍රිකානු රටකට ගියා. එතනදී අපිට දරුවෝ වගේ අක්කෝ සයිනාස් අපි නම් බුදුදහම පිළිගන්නේ නැහැ කිව්වා. මං ඇහුවයි පුතේ, සයිනාස් අපිට තේරෙන්නේ නැහැ කියන ඒවා. පටිච්ච සම්පාද කියනවා, අවිද්‍යාවයි කියනවා, ත්‍රිලක්ෂණ කියනවා. මං ඇහුවේ දරුවන්ගෙන් පුතේ හොඳයි ඒ ඔබලාගේ අවබෝධය තරමනේ. පුතේ තරහ යනවා තේරෙන්නේ නැත්ද? හා තරහ යනවා නම් තේරෙනවා. ඊර්ෂ්‍යාව තේරෙන්නේ නැත්ද? ඊර්ෂ්‍යාව තේරෙනවා. වෛරය තේරෙන්නේ නැත්ද? වෛරයක් තේරෙනවා. එහෙනම් පුතේ බුදුදහමයි කියලා කියන එක සරලව දරාගන්න මේ හිතේ තියෙන කෙලෙස් දුරු කිරීමට අපි කියනවා කුමක් කියලාද? බුදුදහමයි කියලා. එහෙනම් ඔන්න පළවෙනි ආනිසංසය. දෙවෙනි ආනිසංසය මොකක්ද? අර දුකෙන් ඉන්න එක නේද? සමහරක් විට මේ වෙලාවේ අපි හිනා වෙලා හිටියට මේ මූණවල තියෙන්නේ ඇත්ත හිනාවක් නෙවෙයි නේද? අපේ මහා පීඩාකාරී ගතියක් හිත ඇතුලේ තියෙනවා. ආන් මේ පීඩාකාරී ගතිය දුරු වෙලා යනවලු. ඉතින් කැමති නැද්ද ඔබ සතුටෙන් ඉන්න? හැමෝම කැමති නේද? සතුටෙන් ඉන්න නම් කරන්න ඕනේ මොකක්ද? බුදුරජාණන් වහන්සේ සරණ ගිහිල්ලා නිහතමානීව මේ ධර්මය පුරුදු කරන්න. ඊළඟට ශෝක කිරීම, හඬා වැළපීම, පරිදේව කියලා කියන්නේ පපුවට ගගහ ඇඬීම දුරු වෙලා යනවලු මේ ධර්මය අවබෝධ කිරීමේ. ඊළඟට චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ වෙලා සෝවාන් සකදාගාමි අනාගාමි අරිහත් කියන මාර්ගඵල අවබෝධ කරන්න පුළුවන්ලු මේ ධර්මයේ පුරුදු කිරීමෙන් අවසාන ප්‍රතිඵලය තමයි කොහොමද? නිර්වාණය සාක්ෂාත් කරගන්න පුළුවන්. එහෙනම් නිර්වාණය කියලා කියන්නේ අමුතු දෙයකටද? කොමකටද නිර්වාණය කියලා කියන්නේ? මේ හිතේ තියෙන තෘෂ්ණාව දුරු කිරීමට නිවනයි කියනවා, ද්වේෂය දුරු කිරීමට නිවනයි කියනවා, මුලාව දුරු කිරීමට නිවනයි කියනවා. එහෙනම් පින්වත්නි, ඔබ මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය අසමින්, ඒ බුදුරජාණන් වහන්සේ නිහතමානීව සරණ ගොසින්. කොහොමද නිහතමානීව සරණ යනවා කියන්නේ? භගවතෝ ජානාමි අහං නජානාමි. ඒ බුදුරජාණන් වහන්සේමයි සියල්ල දන්නේ. අහං ශ්‍රාවකෝ, මම ශ්‍රාවකයෙක් පමණයි. ආගමේ නිහතමානීව බුදුරජාණන් වහන්සේ සරණ යන්න, ඒ සරණ ගිහිල්ලා ඔබේ ජීවිතේ දුක් දුම්නස් දුරු කරගෙන උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ වීම පිණිස මේ පුණ්‍ය ධර්මයන් උපකාර වේවා කියලා කවුරුත් ප්‍රාර්ථනා කරමු. පින්වත්නි, විශේෂයෙන්ම අද දිනේදී මේ විදිහේ පින්කමක් සංවිධානය කිරීමේ මූලිකම කාරණාවක් තමයි ගලගෙදර රෝහල හන්දියේ පදිංචි ලිප්ටන් ද සිල්වා පින්වත් පියතුමාට, ලලිතා ද සිල්වා පින්වත් මෑණියන්ට ඒ 53 වන විවාහ සම්මන්ත්‍රණය නිමිති කරගෙන ඒ පින්වත් මෑණියන්ට පියාණන්ට බුද්ධ රත්නේ ආශිර්වාදේ ප්‍රාර්ථනා කිරීම, ධර්ම රත්නේ ආශිර්වාදේ ප්‍රාර්ථනා කිරීම, සංඝ රත්නේ ආශිර්වාදේ ප්‍රාර්ථනා කිරීම. ඒ නිසා මේ වෙලාවේදී පින්වත්නි අප ඔබට ප්‍රාර්ථනා කරනවා ඒ පින්වත් මෑණියන්ට පියාණන්ට මේ ධර්මයෙන් ලැබෙන යම් ආනිසංසයක් තියෙනවා නම් ඒ සියලු ආනිසංස කුමක් පිණිසද හේතු වෙන්න ඕනේ? නිදුක් නිරෝගී වෙන්නත් හේතු වෙන්න ඕනේ. අපි ප්‍රාර්ථනා කරනවා මේ හිතේ තියෙන තරහාතුමැත්ත අමනාප දුරු කරලා මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ අවබෝධ කර ගැනීම පිණිස, නිවන් ලැබීම පිණිස මේ සියලුම ධර්මානිසංස හේතු වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා ඒ පින්වත් මෑණියන්ටත් පින්වත් පියතුමාට. ඉතින් ඒ වගේම තමයි විශේෂයෙන්ම මේ පින්කම කරද්දී පින්වතුන්ගේ ඥාති ධර්මයක් ඉට පිළීමක් විදිහට ඒ කරෝලික සිල්වා පින්වත් සියතුමා, නන්දාවති සිල්වා පින්වත් මෑණිය, ආර් චාර්ලි පීරිස් මහත්මිය,
ඊළඟට ජොසලින්ද සිල්වා ආදී පින්වතුන්ගේ කුල ප්‍රවේණිවල මිය පරලොව ගියා වූ යම් පිරිසක් ඉන්නවා නම් අපේ නමේ මාතෘ පේතෘ පුත්‍ර කලත්‍රු භාතෘ භගින්‍යාදී හැම දිනකටමත් මේ ධර්මයන් උපකාර වෙත්වා ඒ මියගේ ඥාතීන් සාදු සාදු යම් දුක්ඛිත ස්ථානයක උප්පත්ති ලබා ඉන්නවා නම් දුකින් අත මිදේවා සැපැති ස්ථානයක උප්පත්ති ලබා ඉන්නවා නම් මේ සැපේ වඩ වඩා වර්ධනය වේවා ඒ පින්වතුන්ට තුතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කිරීම පිණිස මේ පුණ්‍ය ධර්මයන් උපකාර වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. ඒ වගේම විශේෂයෙන් තවත් සත්පුරුෂ සිතුවිල්ලක් මේ පින්වතුන්ගේ තුල තිබෙනවා. ඒ තමයි බෞද්ධයා නාලිකාවේ නිර්මාතෘවර අපවත් ශ්‍රී වදාළ ඒ ධර්ණාගම කුසල ධම්ම ගෞරවණීය නායක හාමුදුරුවන් වහන්සේට පින් අනුමෝදන් කිරීම. ඉතින් මට මේක දැක්කයින් පස්සේ යමක් මතක් වුණා. ඒ මතක් වුණ දේ තමයි සංස්කෘත ශ්ලෝකයක්. ඒ ශ්ලෝකයේ තියෙනවා සෛලේ සෛලේ නමා නික්ඛං මෞක්තිකන්න ගජේ ගජේ සාධවෝ නහි සර්වත්‍ර චන්දනං වනේ වනේ ගලක් ගලක් පාසා මැණික් නැහැ කියනවා. හැම හස්තියක් ළඟම ගජමුතු නැහැ කියනවා. කැලයක් කැලයක් ගහක් ගහක් පාසා චන්දනං වනේ වනේ සඳුන් නැහැ කියනවා. ඒ වගේ පඬිතුමා කියනවා සත්පුරුෂයා කියන කෙනා හරි කලාතුරකින් තමයි ලෝකේ පහළ වෙන්නේ. ඉතින් අපි දන්න විදිහට මේ කුසල ධම්ම නායක හමුදුරුවන් වහන්සේයන් ඒ විදිහ කලාතුරකින් පහළ වුණු සත්පුරුෂ උතුමන් වහන්සේ නමක්. ඉතින් ඒ නිසා ගෞරවනීය ඒ ධර්ණාගම කුසල ධම්ම නායක හමුදුරුවන් වහන්සේට මේ ධර්මයන් උපකාර වෙත්වා උන්වහන්සේ ප්‍රාර්ථනා කරන බුදු බව පිණිසම මේ ධර්මය උපකාර වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. ඒ වගේම විශේෂයෙන්ම අද දිනේදී මේ පින්කම සංවිධානය කරන්නේ මේ පින්වත් මෑණියන්ගේ පියාණන්ගේ ඒ දුවා දරුවන් පිණිස විශේෂයෙන් අපේ අසන්තේ ගිරිහාගම ඒ මහත්මිය උදිත කාචනද සිල්වා මහත්මා ඉන්දිකා සිල්වා මහත්මිය ජනක චන්දිමාල්ද සිල්වා මහත්මා සුමුදු ශිවංකා වර්ණසූරිය ඒ වගේම මේ පවුලේ මොනුබුරු මිනිබිරියන් හැම දෙනාම. ඒ නිසා පින්වත්නි මේ පින්කම සංවිධානය කරපු ඒ පින්වත් දුවා දරුවන්ටත් ඒ හැම දිනාටමත් මේ ධර්මයන් උපකාර වෙත්වා. පින්වත් ඔබටත් මේ ධර්මයන් උපකාර වෙත්වා. පින්වත් ඔබ අප හැම දිනාටමත් මේ පින්කමට වචනයකින් හරි උදව් කරපු කෙනෙක් ඉන්නවා නම් ඒ හැම දිනාටමත් මේ ධර්මයන් උපකාර වෙත්වා. පින්වත්නි අපි හැමෝම ප්‍රාර්ථනා කරන්න ඕනේ මේ ධර්මයන් උපකාර වීමෙන් අපිට මේ ගෞතම බුද්ධ ශාසනය තුළම උතුම් වූ නිවන් පිණිසම කෙලෙස් දුරු කිරීම පිණිසම මේ පුණ්‍ය ධර්මයන් උපකාර වේවා කියලා. ඒ වගේම සද්දියුදුම් ප්‍රමුඛ සීලූම දෙවියන්ටත් මේ පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙත්වා. දෙවියෝට පතන බෝධියකින් උතුම් නිවනින්ම සැනසීම ලබත්වා කියලා අපි ප්‍රාර්ථනා කරමු. පින්වත්නි අවසාන වශයෙන් අපි ගාථා කියලා පින්දෙමු මේගේ ඥාතීන්ට. इदं मे ज्ञातीनं होतु सुखिता हन्तु ज्ञातयो इदं मे ज्ञातीनं होतु सुखिता हन्तु ज्ञातयो इदं मे ज्ञातीनं होतु सुखिता हन्तु ज्ञातयो दिव्यंत पिन्देमु आकाशट्ठा च भूमट्ठा देवानागा महिद्धिका पुण्यं तं अनुमोदित्वा चिरं रक्खन्तु बुद्ध शासनं चिरं रक्खन्तु धम्म देशनं चिरं रक्खन्तु मं परन्ति।